කාර්මික ශිල්පීන් සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා SLDC අපේ YouTube channel එකට. අද අරගෙන ඉන්න වීඩියෝ එක තමයි හොරු අල්ලමු වීඩියෝ එක යටතේ දෙවෙනි එපිසෝඩ් එකේ tie කියන්නේ මම පළවෙනියට ඉදිරිපත් කරා සෙන්සර් එකක් භාවිතයෙන් කොහොමද ලයිට් එක කන්ට්‍රෝල් කරගන්නේ කියලා. tie කියන්නේ කිසියම් ප්‍රදේශයකට කවුරු හරි පැමිණියාම ලයිට් එක ඔන් වෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා ඒ සෙන්සර් එකම භාවිතා කරලා, ඒ කියන්නේ මෝෂන් සෙන්සර් එකම භාවිතා කරලා කිසියම් ප්‍රදේශයකට කවුරු හරි ආවහම එලාම් එකක් වදින විදිහට අපිට සකස ගන්න කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක අවසානයේත් නරඹන්න ඔබගේ නිවස ආරක්ෂා කරගන්න සහ කාර්යාලය ආරක්ෂා කරගන්න මේ කදිම වීඩියෝ එකක් වේවි. ඉතින් සෙන්සර් එකකින් කොහොමද එලාම් එකක් පාලනය කරන්නේ. ඉතින් ඔබ දන්නවා මගේ පළවෙනි වීඩියෝ එක ඔබ නරඹුවා නම් ඉතාමත් පැහැදිලි වෙන්නේ නැති. ඉතින් ඒ සෙන්සර් එකම භාවිතා කරලා කොහොමද අපි සාමාන්‍ය වෙළඳ පොලේ තියෙන එලාම් එකක් පාලනය කරගන්න. ඉතින් ඔබට වෙළඳ පොලේ මිලදී ගන්න පුළුවන් විවිධ මිල ගණන් යටතේ එලාම් තියෙනවා. ඉතින් මම සරල එලාම් එකක් ගත්තා ඩෝබෙල් එකක්. ඉතින් ඔබට මේකට මියුසික් එකක් ඇහෙන බෙල් එකක් වුණත් ඔබට මිලදී අරගෙන මේකට සම්බන්ධ කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි බලමු මෙම බෙල් එක කොහොමද මේ සෙන්සර් එකට සප්ලයි දීලා කොහොමද හරියටම කන්ට්‍රෝල් වෙන්නේ කියලා. ඉතින් ඔබ දන්නා මේ තියෙන්නේ මෝෂන් සෙන්සර් එක. ඔබ පළවෙනි වීඩියෝ එකේ මෙහි සම්පූර්ණ විස්තරය මම දැම්මා. මෙහි ෆන්ක්ෂන් කරන්නේ කොහොමද, මෙහි කොහොමද සෙටින්ග්ස් තියන්නේ. ඉතින් මෙහි මෙන්න මේ කොටසින් තමයි අදාළ ප්‍රදේශය හසුවීමකට ලක් කරන්න, ඒ කියන්නේ සෙන්ස් කරගන්නේ. අංශක 360ක ප්‍රමාණයක් නෙවෙයි, මෙහි අංශක 180ක ප්‍රමාණයක් තමයි සෙන්සර් එකට හසුවන්නේ. ඉතින් ඔබ දන්නවා day and night මොඩ් එක තියෙනවා. අපිට අදාළ කාර්ය කරගන්න ඕනේ දහවල් කාලයේද රාත්‍රී කාලයේද කියලා. ඒ වගේම ටයිමර් එක තියන්න පුළුවන් එලාම් එක වදින වෙලාව. ඉතින් ඒ වගේම සෙන්ස් කරන දුර ප්‍රමාණය මෙහිදී කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. සාමාන්‍ය මීටර් 10කට ආසන්න දුර ප්‍රමාණයක් මේ සෙන්සර් එක ක්‍රියාත්මක වෙනවා. ඉතින් මේ නොබ් හරියටම සෙට් පොයින්ට් තියෙන විදිහ, සෙටින්ග්ස් තියෙන විදිහ මගේ පළවෙනි වීඩියෝ එකේ මම පැහැදිලිව විස්තරාත්මකව මම අරගෙන ඇවිල්ලා තිනවා. ඉතින් ඔබට දැන් මම මේ පරීක්ෂා කරන්නේ දහවල් කාලයේ තියලා. මොකද දහවල් කාලයේ මම ඔබට වීඩියෝ එක ඉදිරිපත් කරන හින්දා ටයිමර් එක අඩුවෙන්ම තියලා අපි බලමු මේ කන්ට්‍රෝල් වෙන්නේ කොහොමද කියලා. ඉතින් පළවෙනි වීඩියෝ එකෙන් ඔබට හොඳ අදහසක් ගන්න පුළුවන්. මේ මම පෙන්නන ඉහළ ඇඟිල්ලෙන් පෙන්නන කාඩ් එකකින් ඔබට ගිහිල්ලා එම වීඩියෝ එක නරඹන්න පුළුවන්. ඒ වගේම මේ සෙන්සර් එකෙන් කෙටියෙන්ම කිව්වොත් සෙන්සර් එකෙන් වෙන්නේ මේ සෙන්සර් එකට යම්කිසි දෙයක් හසු වුණාම සිග්නල් එකක් පාස් වෙනවා. ඉතින් මේ සිග්නල් එක හරහා තමයි අපි ලයිට් එකකට හෝ බෙල් එකකට සප්ලයි කරගන්න. ඉතින් ඔබට පේනවා මේ ඇතුළත කරන්ට් බාර් එකක් සම්බන්ධ කරලා තියෙනවා වයර් ත්‍රිත්වයක් එක්ක. මෙන්න මේ ආකාරයට තමයි අපි වයර් සම්බන්ධ කරගන්න ඕනේ මේ ඇතුළත තියෙන බොක්ස් එක ඇතුළට. ඉතින් මෙහිදී ඔබට පේනවා දුඹුරු පාට වයර් එක තමයි මේට සම්බන්ධ කළ යුතු වන්නේ. ප්‍රධාන පේස් එක නැත්නම් ලයිව් වයර් එක. මෙතන නිල් පැහැයෙන් ඔබට දැක්වෙනවා නියුට්‍රල් වයර් එක. මෙතන සම්බන්ධ කරනවා නියුට්‍රල් එක. ඉතින් වගේම මෙතන රතු පැහැයෙන් ඔබට දිස්වන්නේ සෙන්සර් එක හරහා ගිහිල්ලා යන සිග්නල් වයර් එක. ඉතින් මෙන්න මේ තමයි කට් ඔෆ් වීම සිදුවන්නේ. ඒ කියන්නේ අදාළ ප්‍රදේශයට කවුරු ආවම මෙන්න මේ රතු පාට වයර් එකට සප්ලයි පැමිණෙනවා. ඉතින් අපි බලමු බෙල් එක කොහොමද සම්බන්ධ කරගන්නේ කියලා, වයරින් ඩයග්‍රෑම් එක කොහොමද කරගන්නේ කියලා. මම මේ සඳහා 1.44 වර්ධයක් භාවිතා කරනවා. පේස් වයර් එක විදියට අලු පාට වයර් එක සහ නියුට්‍රල් වයර් එක විදියට නිල් පාට වයර් එක. ඉතින් ඔබ දන්නා මෙහිදී දැන් සම්බන්ධ කරන්න ඕනේ සර්කිට් එක කොහොමද කියලා. ඉතින් ඔබට පුළුවන් සෙන්සර් එක අදාළ ඔබ තීරණය කරගන්න ප්‍රදේශයේ ස්ථානගත කරලා එලාම් එක ඔබ නිවසේ ආශ්‍රිතව සහ නිවස ඇතුළත ස්ථානගත කරලා තියාගන්න. ඉතින් අපි මෙහිදී දුඹුරු පාට වයර් එකට 1.44 වයර් එකේ අලු පාට අලු පැහැති වයර් එක සම්බන්ධ කරගත්තා. ඒ කියන්නේ ඩිරෙක්ට් ලයිව් වයර් එක. නියුට්‍රල් වයර් එක නිල් පාට වයර් එකට සම්බන්ධ කරගන්නවා ප්‍රධාන නියුට්‍රල් එක විදිහට. ඉතින් මෙහිදී සප්ලයි ලබා දීමේදී 1.44 වයර් එක හොඳටම ප්‍රමාණවත්. ඒ කියන්නේ ඔබ බල්බ් පරිපත සඳහා යොදන වයර් එක හොඳටම ප්‍රමාණවත්. ඉතින් මෙහිදී මම දම් පැහැති වයර් එක විදිහට ඩෝ බෙල් එකට ලබා දෙන ඩිරෙක්ට් නියුට්‍රල් වයර් එක මෙහිදී එම නියුට්‍රල් වයර් එකටම සම්බන්ධ කරගන්නවා. ඉතින් ඔබට මේ සම්බන්ධ කරගන්න පුළුවන් ඔබගේ වෙළඳ ස්ථානයට, ඔබගේ නිවසට නැත්නම් ගෙවත්තකට, ඔබගේ රථයක් ආරක්ෂා කරගන්න උනත් මේ සාර්ථක ලෙස සකස ගන්න පුළුවන්. දැන් අපි මෙහිදී සම්බන්ධ කරගන්නවා සිග්නල් වයර් එක
බෙල් එකේ ලයිව් ප්‍රධාන පේස් එක විදිහට. ඉතින් ඒ කියන්නේ මෙම රතු පාට වයර් එකට සප්ලයි ආවම බෙල් එකට සප්ලයි ගමන් කරන විදිහට. අපි දැන් මේ ඇතුළත තියෙන බොක්ස් එකට වයරින් එක සම්බන්ධ කරගෙන අවසන් අපි බලමු දැන් මේ ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියලා. ඉතින් මේ ක්‍රියාත්මක කරනකොට ඔබ දන්නවා මිනිසෙක් ගියත් කිසියම් රතයක් ගියත් සෙලවීමක් සිදු වුණත් මෙම සෙන්සර් එක වැඩ කරනවා. ඉතින් එය තමයි අපිට බෙහෙවින් උපකාරී වෙන්නේ. රතයක් ගමන් කරත් මේ අසලින් අනිවාර්යෙන් මෙම සෙන්සර් එකට හසු වීමකට ලක් වෙලා මේ සෙන්සර් එක ක්‍රියාත්මක වෙනවා. ඉතින් මේ අවුට්ඩෝර් සෙන්සර් එකක් විදිහට මේ අපිට ස්ථානගත කරන්න පුළුවන්. වැස්සට එහෙම ප්‍රශ්නයක් නැහැ. අපි දැන් බලමු කොහොමද මෙය කන්ට්‍රෝල් වෙන්නේ කියලා. මෙන්න මේ ප්‍රදේශයට අත තියලා මම දැන් පෙන්නනවා ඔබට මෙය ක්‍රියාත්මක වෙනවද කියලා. අපි දැන් settings තියාගෙන තියෙන්නේ. දැන් මම ස්විච් එක on කරන්න. මෙන්න මේ ආකාරයට තමයි සෙන්සර් එක ක්‍රියාත්මක වෙනවා ඔබට පේන්නේ. ඉතින් ඔබට පුළුවන් මෙය සාර්ථක ලෙස ඔබගේ අවශ්‍යතාව පරිදි වෙනස් කරලා සවි කරගන්න. වෙළඳ පොලේ ඕනෑම බෙල් එකක් ඕනෑම සවුන්ඩ් එකකට ඔබට මේ සවි කර ගැනීමේ හැකියාව තියෙනවා. සෙන්සර් එක රුපියල් 800ක පමණ මුදලකට ලබා ගන්න පුළුවන්. බෙල් එකත් මම මිලදී ගත්තේ නම් රුපියල් 550ක්. ඉතින් මගේ පළවෙනි එපිසෝඩ් එකත් ඔබ නරඹන්න සම්පූර්ණ වීඩියෝ එක නරඹුවට පසුව ඇවිල්ලා මේ නරඹන්න හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඉතින් channel එකත් සමග එකතු වෙලා ඉන්න කාර්මික ශිල්පයේ දන්න සිංහලෙන් ඉගෙන ගන්න එකතු වෙන්න අපේ channel එකත් සමග subscribe කරන්න, තවත් යාළුවෙක්ට බලන්න, share කරන්න. නැවත වීඩියෝ එක හම්බ වෙන තුරු ඔබට සුබ දවසක්.